හායි හැමෝටම. ඔන්න ඉතින් මේ දවස්වල ට්‍රෙන්ඩින් වන් ලිස්ට් එකේ තියෙන මොන තරඳ ෆිල්ම් එක බලන්න අපිත් ගියා. ට්‍රේලර් එකේ නම් ඇත්තටම වෙනස්ම විදිහේ ෆැන්ටසි කොමඩි කතාවක් කිව්වා. සූර්ය දයාරුවන්, ශනන්ද්‍ර පියසාද්, කෞශල ප්‍රනාන්දු වගේ දක්ෂ නළු පිරිසක් ඉන්න මේ ෆිල්ම් එක ගැන දැනගන්න අපිත් හරිම උනන්දුවෙන් ඉන්නේ. ෂනෝ ඉන්න අනිත් ෆිල්ම් එක ඩීරත් බලන්න අපිට හිතුණා. අපි ඉතින් ෆිල්ම් දෙකටම ටිකට් අරගෙන ඇතුළට ගියා. ඩීර ෆිල්ම් එකේ අවසානයට නම් ඇත්තටම ගොඩක් දුක හිතුණා. හැබැයි ඉතින් ඩීර ෆිල්ම් එක බලද්දි තිබුණු දුක මේ මෝන තරඳ ෆිල්ම් එක බලද්දි නැති වුණා. මේ මගේ කොලේ. යනුගේ ඩාන්ස් එක නම් මෙතන මාරම ලස්සනයි. මේ ෆිල්ම් එක ඔයාලත් අනිවාර්යයෙන්ම ගිහිල්ලා බලන්න. මාරම ෆනි..